කොහොම හරි මම මගේ දරුවන්ට උගන්වන්න ඕනේ. කොහොම හරි මම මේ ජීවිතය දිනන්න ඕනේ. කොහොම හරි මම ජීවත් වෙන්න ඕනේ. ඉතින් ඔය වගේ අදහස් ඔයා මේ දවස්වල කතා කරනවා ඇති. ඔය අදහස් තුන මට හොඳ මතකද? කොහොම හරි මම මගේ දරුවන්ට උගන්වන්න ඕනේ. කොහොම හරි මම මගේ ජීවිතේ දිනන්න ඕනේ. කොහොම හරි මම ජීවත් වෙන්න ඕනේ. දැන් අපි බලමු ඔය අදහස් කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. කොහොම හරි මම මගේ දරුවන්ට උගන්වන්න ඕනේ. ඔය කොහොම හරි කියන අදහස ගන්න අපි පාවිච්චි කරනවා anyhow කියන වචන දෙක. anyhow මම උගන්වන්න ඕනේ. ඒ කියන්නේ ඔයා ඉගැන්වීමට අවශ්‍ය පසුතලය සකසනවා. ඒ කියන්නේ මුදල් දෙනවා, පොත්පත් අරන් දෙනවා, ඇඳුම් අරන් දෙනවා දරුවන්ට. හැබැයි ගුරුවරු තමයි උගන්වන්නේ. අන්න එතකොට ඔයා මේ පසුතලය සකසලා දෙනවා. ඔයා කියන්නේ I must educate. මම කලින් වීඩියෝ වලත් ඔය ක්‍රියාපදේ කියලා දීලා තියෙනවා වාට. එතකොට ඔයා කියන්න ඕනේ කොහොම හරි anyhow මම උගන්වන්න ඕනේ. ඒක අනිවාර්යෙන් කරන්න ඕනේ. I must educate මගේ දරුවන්ට my children. එහෙනම් කොටස් තුනකට මම මේක ගත්තේ. කොහොම හරි anyhow මම ඉගැන්විය යුතුයි. එහෙම නැත්නම් මම උගන්වන්න ඕනේ. I must educate ඉගෙනුම ගන්න කවුද එතකොට? මගේ දරුවෝ my children. anyhow I must educate my children. කොහොම හරි මම මගේ දරුවන්ට උගන්වන්න ඕනේ. හොඳට මේ පැටර්න්ස් මතක තියාගන්න. කොහොමද මේ වාක්‍ය හදන්න මම කොටස් එකතු කරේ කියලා. මුලින්ම anyhow, ඊට පස්සේ I must educate, අවසානට my children. right. එහෙනම් අපි ඊළඟ උදාහරණයට යමු. දැන් ඔයාලට කියන්න ඕනේ කොහොම හරි මම මේ ජීවිතය දිනන්න ඕනේ. කොහොම හරි anyhow මම දිනන්න ඕනේ. I must win. I must win මේ ජීවිතය, this life. anyhow I must win this life. කොහොම හරි මම මේ ජීවිතය දිනන්න ඕනේ. right. ඊළඟට මම තුන්වෙනියට කිව්ව උදාහරණය තමයි කොහොම හරි මම ජීවත් වෙන්න ඕනේ. ඔයාගේ ගෙදර අයට උදව් කරන්න, ඔයාගේ ඉදිරි අනාගත සලසුම් ක්‍රියාත්මක කරන්න කොහොම හරි ඔයා ජීවත් වෙන්න ඕනේ. සමාජයට උදව් කරන්න. then you can say that anyhow මම ජීවත් වෙන්න ඕනේ. I must live. anyhow කොහොම හරි මම ජීවත් වෙන්න ඕනේ. I must live. anyhow I must live. right. අපි තවත් උදාහරණ සෑහෙන ප්‍රමාණයක් සාකච්ඡා කරලා බලමු. right. ඉතින් ඔයාගේ යාළුවෙකුට කියනවා කොහොම හරි ඔයා බිල ගෙවන්න ඕනේ. ඔයා කොහේ හරි ගිහිල්ලා කෑම කාලා ඔයා ගාවත් මුදල් නැහැ. යාළුවා ගාව ටිකක් මුදල් තියෙනවා කියලා ඔයා දන්නවා. ඔයා කියනවා කොහොම හරි ඔයා බිල ගෙවන්න ඕනේ. කොහොම හරි anyhow ඔයා ගෙවන්න ඕනේ. you must pay ගෙවන්නේ බිල, the bill. anyhow you must pay the bill. anyhow you must pay the bill. කොහොම හරි ඔයා බිල ගෙවන්න ඕනේ. මං ගාව සල්ලි නැහැ. I haven't got money. I haven't got money. මං ගාව සල්ලි නැහැ. anyhow you must pay the bill. කොහොම හරි ඔයා හොඳින් ඉගෙන ගන්න ඕනේ. ඔයාගේ දරුවෙකුට එහෙම නැත්නම් හිතවත් වෙන කෙනෙකුට ඔයා කියනවා කොහොම හරි ඔයා ඉගෙන ගන්න ඕනේ. there is no any other option. වෙන option එකක් නැහැ, වෙන විකල්පයක් නැහැ. එහෙනම් කොහොම හරි ඔයා ඉගෙන ගන්න ඕනේ. anyhow you must learn ඉගෙන ගන්නවා හොඳින් well. anyhow you must learn well. කොහොම හරි ඔයා හොඳින් ඉගෙන ගන්න ඕනේ. කිසිම වෙන විකල්පයක් නැහැ. there is no any other option. වෙන කිසිම විකල්පයක් නැහැ. එතකොට ඔයාගේ හිතවතෙක් හරි සහෝදරයෙක් හරි සහෝදරියක් හරි ඉන්නවා. එයා ටිකක් මුදල් නාස්ති කරනවා. වැටුපක් ගන්නවා, හොඳ ඉහළ වැටුපක් ගන්නවා. නැත්නම් හොඳට මුදල් හම්බ කරනවා. හැබැයි එයා ගොඩක් නාස්ති කරනවා. ඉතින් ඔයා එයාට කියනවා කොහොම හරි ඔයා මුදල් ඉතිරි කරන්න ඕනේ.
කොහොම හරි ඔයා මුදල් ඉතිරි කරන්න ඕනේ. එහෙනම් හරි සරලයි මේක ගන්න විදිය දැන්. කොහොම හරි anyhow ඔයා ඉතිරි කළ යුතුයි. You must save කරන්න ඕනේ කළ යුතුයි කියන අදහස. You must ඉතිරි කරනවාට save මුදල් money. Anyhow you must save money. කොහොම හරි ඔයා මුදල් ඉතිරි කරන්න ඕනි. right? okay. then මම හිතනවා මේ මම දැන් උදාහරණ 6ක් ඔයාලට කියලා දුන්නා. ඒ 6 හරි නිවැරදි විදිහට ඔයා අවබෝධ කරගන්න ඇති. ලේසියෙන් ඔයාලට පැහැදිලි කරගන්න පුළුවන් වෙන්න ඇති. ඉතින් ඔයා තව කෙනෙකුට කියනවා මේ කොහොම හරි එයා මේ රට දාලා යන්න ඕනි. Now the situation is dangerous in this country. දැන් මේ රටේ තත්ත්වය ඉතාමත් භයානකයි. කොහොම හරි එයා මේ රට දාලා යන්න ඕනි. එහෙම අවශ්‍ය නැහැ. ඇත්තටම හිතෙන්න පුළුවන් කෙනෙකුට රට දාලා යන්න ඕනි කියලා. මගේ අදහස නම් අපි හැමෝම එකතු වෙලා මේ රට ගොඩනගන්න ඕනි. ඒක තමයි වෙන්න ඕනි. ඒ කියනවා අපි මේක ඉගෙන ගැනීමේ පහසුව සඳහා කොහොම හරි එයා මේ රට දාලා යන්න ඕනි. කොහොම හරි anyhow ඔහු දාලා යා යුතුයි. ඔහු හැර යන්න ඕනි. He must leave මේ රට this country. Anyhow he must leave this country. කොහොම හරි ඔහු මේ රට දාලා යන්න ඕනි. එහෙම නැත්නම් දාලා යා යුතුයි. because ඒකට හේතුව the situation is dangerous now. දැන් තත්ත්වය භයානකයි. එහෙම අදහසක් වාට එකතු කරන්නත් පුළුවන් අවසානට. එතකොට කෙනෙක් අපි හිතමුකෝ යම් පුද්ගලයෙක් යාගේ පෙම්වතිය ගැන දුක් වෙවි ඉන්නවා. ඉතින් යාගේ යාළුවෙක් ඇවිල්ලා කියනවා ඔහු කොහොම හරි ඇයව අමතක කරන්න. ඔහු අමතක කරන්න ඕනේ. ඔහු අමතක කළ යුතුයි ඇයව. කොහොම හරි anyhow ඔහු අමතක කළ යුතුයි. He must forget. ඇයව අමතක වීමට ලක් වෙන්නේ ඇය. එහෙනම් her. Anyhow he must forget her. Anyhow he must forget her. කොහොම හරි ඔහු ඇයව අමතක කරන්න ඕනි. කොහොම හරි ඔහු මේ දැඩි නැත්නම් අමාරු තීරණය ගන්න ඕනි. කොහොම හරි ඔහු මේ අමාරු තීරණය ගන්න ඕනි. යම් බරපතල අවස්ථාවක කොහොම හරි ඔහු මේ තීරණය ගන්න ඕනි. අමාරු තීරණයක් ඒක. Anyhow he must take this critical decision. Anyhow he must take this critical decision. කොහොම හරි ඔහු මේ අමාරු තීරණය ගන්න ඕනි. Anyhow he must take this critical decision. කොහොම හරි ඔහු මේ අමාරු තීරණය ගන්න ඕනි. එහෙම නැත්නම් ඔහුට වෙන විකල්පයක් නැහැ ඒ අමාරු තීරණය ගන්නව හැර. right? okay. කොහොම හරි අය දරුවන්ව බලා ගන්න ඕනි. කොහොම හරි අය දරුවන්ව බලා ගන්න ඕනි. අමාරුයි තමයි දරුවෝ බලා ගන්න එක. හැබැයි කොහොම හරි ඒක කරන්න ඕන. මොකද ඇගේ ස්වාමි පුරුෂයා ඇය සහ ඇගේ දරුවන් වෙනුවෙන් රැකියාවක නිරත වෙනවා. ඉතින් ඇයට සිද්ධ වෙනවා කොහොම හරි දරුවන්ව බලා ගන්න. එහෙනම් ඔයාට කියන්න ඕනේ කොහොම හරි අය දරුවන්ව රැක බලා ගන්න ඕනේ. then කොහොම හරි anyhow she must look after ඇගේ දරුවෝ her children. anyhow she must look after her children. කොහොම හරි ඇය ඇයගේ දරුවන්ව බලා ගන්න ඕනේ. right? අපි හිතමුකෝ මෙහෙම යම් කෙනෙක් ඉන්නවා රස්සාවක් හොයා ගන්න ඕනේ. මොකද එයාගේ පවුලට එයා තමයි රස්සාවක් කරලා මුදල් හොයන්න ඕනේ. අපි හිතමුකෝ යම් කිසි ගෑනු ළමෙක් කියලා. ඉතින් කියනවා කොහොම හරි එයා රස්සාවක් හොයා ගන්න ඕනේ. එයා සමහර විට විවාහක නැහැ. එයාගේ අම්මයි තාත්තයි අසනීපෙන් ඉන්නේ. සහෝදර සහෝදරියෝ ඉගෙන ගන්නවා. ඉතින් ඒ ගෑනු ළමයා තමයි පවුලේ වැඩිමල්ම කෙනා. ඉතින් කෙනෙක් කියනවා කොහොම හරි එයා රස්සාවක් හොයා ගන්න ඕනේ. anyhow she must find a හොයා ගන්න ඕනේ රස්සාවක් a job. anyhow she must find a job. anyhow she must find a job. කොහොම හරි ඇය රස්සාවක් හොයා ගන්න ඕනේ. නැත්නම් හොයාගත යුතුයි කියන අදහසක් මෙතන තියෙනවා. දැන් කෙනෙක් කියනවා මේ යම්කිසි කාන්තාවගේ ව්‍යාපාරයක් හොඳ ව්‍යාපාරයක් එයා පවත්වාගෙන ආවා. හැබැයි ඒක යම් අභියෝගයන් වලට මුහුණ දුන්නා. එක්කෙනෙක් කියනවා කොහොම හරි ඇය මේ ව්‍යාපාරය කරගෙන යන්න ඕනේ. එහෙම නැත්නම් වැඩක් නැහැ. she is a courageous woman. එයා හොඳ ධෛර්ය සම්පන්න කාන්තාවක්. ඒ නිසා කොහොම හරි ඇය මේ ව්‍යාපාරය කරගෙන යන්න ඕනේ. මොකද ඒකෙන් තව රැකියාව සෑහෙන ප්‍රමාණයකුත් ලබා දෙනවා.
එතකොට කෙනෙක් කියනවා කොහොම හරි මේ ව්‍යාපාරය රන් කරගෙන යන්න ඕනේ. Anyhow she must run this business. Anyhow she must run this business. කොහොම හරි මේ ව්‍යාපාරය පවත්වගෙන යන්න ඕනේ. right? එහෙනම් පැහැදිලිද මේ උදාහරණ වලට? දැන් ලංකාවේ තත්ත්වය සෑහෙන නරක හතට හැරිලානේ තියෙන්නේ. ලංකාව බංකොලොත් වෙලා තියෙන්නේ. okay, Sri Lanka is bankrupt. එතකොට මේ වැටුණු රට අපි කොහොම හරි නැවත ගොඩනගන්න ඕනේ. ඔයාලට එහෙම අදහසක් කියන්න ඕනේ. කොහොම හරි අපි නැවත නගා සිටවන්න ඕනේ. එහෙම නැත්නම් නැවත ගොඩනගන්න ඕනේ. එහෙම නැවත ගොඩනගනවට අපි කියනවා rebuild කියලා. කොහොම හරි anyhow we must rebuild. නැවත ගොඩනගන්න ඕනේ අපේ මව්බිම, our motherland. Anyhow we must rebuild our motherland. කොහොම හරි අපේ මව්බිම නැවත නගා සිටවන්න ඕනේ. right? එහෙනම් මේ anyhow කියන phrase එකත් එක්ක must භාවිතා කරලා must must යමක් කළ යුතුයි යන අදහස ලබා දෙන විදිහේ උදාහරණ සෑහෙන ප්‍රමාණයක් මම ඔයාලට කියලා දුන්නා. ඔයාලට දෙන්නේ මුල ඉඳලා අග වෙනකම් හොඳින් බලලා දෙතුන් වතාවක් මේක සුපිරියටම පුහුණු වීම කරන්න. එතකොට ඔයාලට මේ උදාහරණ අමතක වෙන්නේ නැතු වෙයි. So let's meet with another video. Goodbye.